2023 මුල් මාස 9 තුල බදු ආදායම 51%කින් පමණ ඉහළ ගොස් තිබෙනවා. එසේ වුවද ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග එකඟ වෙලා තිබෙන බදු එකතු කිරීමේ ඉලක්ක සපුරා ගැනීමට මෙතෙක් සමත් වෙලා නැහැ. ඒ අනුව එකතු කළ අගයේ මතවන බදු අනුපාත 2024 ජනවාරි මාසයේ පළවෙනිදා සිට ක්‍රියාත්මක වෙන පරිදි 18% දක්වා වැඩි කිරීමටත් දැනට එකතු කළ අගයේ මතවන බදු නොවන ඇතැම් භාණ්ඩ සේවා එකී බද්ධ පැනවීම ඇතුළු නව බදු යෝජනා කීපයක් ක්‍රියාත්මක කරන්නටත් නීති සංශෝධනය කරන්නත් අමාත්‍ය මණ්ඩලය අනුමැතිය ලබා දුන්නා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල රජයට නියම කරනු ලැබූ ආදායම් ඉලක්ක එයාකාරයෙන් සපුරාගත නොහැකි වීම නිසා තාම අපිට දෙවැනි වාරිකය ලැබුණේ නැහැ. ඒ නිසා අපි කැමැති වුණත් අකමැති වුණත් බදු වල සංශෝධනයක් ඉහළ නැංවීමක් කරන්නට සිද්ධ වෙනවා. ඊට පසු ඊයේ කැබිනට් මණ්ඩලයේ විශාලම කාලයක් ගත වුණේ අයවැය මගින් වැඩිකිරීමට අපේක්ෂිත වැටුප් සංශෝධනය සම්බන්ධයෙන් මුළු බදු ආදායමෙන් 72%ක්ම රාජ්‍ය සේවක වැටුපා විශ්‍රාම වැටුප. ඉස්සර වගේ ශ්‍රී ලංකා මහ බැංකුවට මුදල් අච්චු ගන්නට බෑ. එසේ තිබියදී එතුමා විසින් තීරණය කළා තියෙනවා අවශ්‍යම මේ අයවැය ලේඛනයෙන් වැටුප් වර්ධනයක් ලබා දෙනවා කියලා. මේ පිළිබඳ කැබිනට් මණ්ඩලය සම්පූර්ණයෙන් එකඟතාවයේ පළ කළ ප්‍රාග්ධන වියදම් වර්ග කපා හැරලා හෝ අයවැය මගින් වැටුප් වැඩි කිරීමක් ලබා දෙන්න තීරණය කළා. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් අධිකරණ අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ වංචා දූෂණ හා බරපතල වැරදි කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ එමදුරේ අහෝසි කළ හැකි පරිදි නව පනතක් ගෙනීමේ යෝජනාවට කැබිනට් මණ්ඩලයේ එකඟතාව පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ වගකීම විශ්වසනීයත්වය නිවිදභාවය සාධාරණත්වය පිළිබඳව මහජනතාවට තිබෙන විශ්වාසය බිඳවැටීම බරපතල ප්‍රශ්නයක්. මන්ත්‍රී වරප්‍රසාද භාවිතා කරලා නිකුත් ජාවාරම් නීති විරෝධී දේවල් වල යෙදීම් ඒ බොහෝ දේවල් සිද්ධ වෙනවා. අපි යෝජනා කරන්නේ මහජන නියෝජිතයන්ගේ චර්යාධර්ම පද්ධතියක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා ඒ චර්යාධර්ම පද්ධතිය කෝඩ ප්‍රතික්ෂේප උල්ලංඝනය කරොත් පිළිබඳව කටයුතු කරන්න ප්‍රමිති කාර්යාලයක් විදිහට විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ අභියාචනා අධිකරණ විනිසුරුවරේගේ සභාපතිත්වයෙන් කමිටුවක් පත් කරන්න. එතකොට මේ කමිටුව ඉදිරියට කියන්න පුළුවන් පැමිණිලි යම්කිසි මන්ත්‍රීවරේ විෂමාචාර ලෙස කටයුතු කරලා තියෙනවා නම් ඔහු අයිතු බලයක් පාවිච්චි කරලා යම්කිසි වාසියක් ලැබුවා නම් දඩු දිනුවක් කළා නම් එතකොට ඔහුට දෙන්න ඕන දඬුවම කුමක්ද කියලා ඒ කමිටුව මගින් තීරණයක් ගන්න පුළුවන්. සමහර ලාට ඒකට අපිට බලය දෙන්න සිද්ධ වෙනවා. බරපතල විෂමාචාරයක් නම් මන්ත්‍රී දුවේ අහෝසි කරපු තත්ත්වයට යන්න වර්තමානයේ පවතින තත්ත්වය තුළ ඒ සුදුසු එකක් කියලා තමයි අපි යෝජනා කරන්නේ. කැබිනට් මණ්ඩලයේ අමාත්‍ය මණ්ඩලයේ මේ අනුමත කරලා දුන්නා මාසයක් ඇතුළත පාර්ලිමේන්තුවේ පක්ෂ නායකින් එක්ක සාකච්ඡා කරලා ඒ අනුව සුදුසු නිගමනයකට එන්න